ඔයාගෙත් අව්වට ගිහින් ස්කින් එක කළු වෙලාද? බ්ලීචින් ක්‍රීම් ගාලා ස්කින් එක ඩැමේජ් වෙලාද? ස්ට්‍රෙච් මාක් තියනවද? මෙන්න මේ වගේ ස්කින් ගැටලු තියෙන අයට තමයි මේ බොඩි බටර් එක. අපි සාමාන්‍යයෙන් බොඩි ලෝෂන් එකක් යූස් කරනවාමයි. ඒක ස්කින් එකට කෙටි කාලයකින්ම ඇබ්සෝබ් වෙලා තෙතමනේ රඳා පවතින කෙටි වෙලාවක් විතරයි. මේ සම එකට හරියන හොඳම මොයිස්චර් එකක් තෝරගන්න ඇත්තටම අමාරුයි. අන්න ඒ නිසා තමයි මම ඔයාලා වෙනුවෙන් හයිලි රෙකමන්ඩ් කරන්නේ සිලොනිකා වෙතින් හඳුන්වලා දීලා තියෙන හනිලක් බොඩි බටර් එක. Aloe vera, jojoba oil, shea butter, මීන් පැණි, විටමින් E කියන ප්‍රධාන අමුද්‍රව්‍ය සහ අහිතකර ඉන්ග්‍රීඩියන්ට්ස් නැති නිසා බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම තමයි කොස්මැටික්ස් කම්පැනි වලට ගන්න අමාරුම සර්ටිෆිකේට් සහ අවශ්‍යම සර්ටිෆිකේට් අපේ කම්පැනි එක ලබාගෙන තියෙන නිසා බය නැතුව පාවිච්චි කරන්න පුළුවන්. වැඩිදුර විස්තර දැනගන්න මේ නම්බර් එකට අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න.